හෙල්ලෝ ගයිස්, ඉතින් මචං අද ගෙනන්න තියෙන්නේ සුපිරිම සුපිරි වීඩියෝ. ඉතින් මචං අද ගෙනාවේ මේක විස්තර. ඉතින් කොල්ලෝ අද විස්තරේ තමයි මේක විස්තරයක් ගෙනින්න තමයි ඩ්‍රයිවිං සිම් ශ්‍රී ලංකා ගේම් එකේ විස්තරයක් ගේන්න. ඉතින් බං ඔන්න වීඩියෝ පටන් ගමු. මේ වම් පැත්තෙන් වගේ තියෙනවා PC ද මොබයිල් ද කියලා. ඒක පුළුවන්. එතකොට ගයිස් ඉතින් මේක එච්චර අඩුපාඩුවක් කියලා නෑ පේනවා. ඒක මේ දාන්න පුළුවන්. තව ඒවා දාන්න පුළුවන්. ප්ලේ කරලා බලමු මැප් එකක්. යාළුවනේ ඔයාලා මේකේ කතරගම කියන්නේ මැප් එක පෙන්නන්න ඕන ඔයාලට. මේ මැප් එක මේ කතරගම ඇඩ් වෙලා තියෙනවා. මේ කතරගම ඇඩ් වෙලා මේකේ කොළඹ කළුතර ගාල්ල මාතර රත්නපුර සහ හම්බන්තොට මේ සෝන් කියන එක තව ඇවිල්ලා නෑ යාළුවේ. හරි දැන් අපි ගරාජ් යමු. ගරාජ් එකට ගිහින් බලමු මොකද්ද වෙනස්කම වෙලා තියෙන්නේ කියලා. මං යන්නේ බස් එක හැදුවා චුට්ටක්.